අද මම කතා කරන්න යන්නේ database management question set එකේ 30 වෙනි question එක ගැන. අපිට පළවෙනි ප්‍රශ්නේ කියනවා find the number of letters in the full name of all student in grade 11 grade 11 එකේ ඉන්න සියලුම students ලාගේ full name වල letters වල එකතුව ගන්න කියලා කියනවා. අපි මෙතනින් ගමු. මෙතනින් අපිට select all from එකක් දෙන්න අපේ student table එකට දුන්නා නම් අපිට මේ විදිහට එන්නේ. ඉතින් අපිට මෙතනින් ගන්න ඕනේ student dot first name එක සහ අපිට ඕනේ student dot අපිට last name එක ඕනේ. ඒතකොට අපිට student ගේ first name එක සහ last name එක එනවා. ඒතකොට අපිට මේ දෙක එකතු කරගන්න ඕනේ. ඒතකොට තමයි full name එකක් එන්නේ. ඒතකොට අපිට මෙතනින් පුළුවන් concat කියන එක දෙන්න. අපිට මෙතනින් මේ විදිහට concat කියලා දෙන්න පුළුවන්. එතකොට අපිට මේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනේ අපේ නම් වල එකතුව ගන්න. අපිට මෙතනින් පුළුවන් char කියලා දෙන්න. char underscore length කියලා. අපිට මෙතනින් පුළුවන් අපේ length එක ගන්න char මෙතනින් char length කියලා දීලා අපිට පුළුවන් අපේ concat කරගන්න ඕනේ අපිට අපව. අපිට concat කරගන්න ඕනේ අපේ student dot first name එක සහ අපිට student ගේ last name එක. එතකොට අපිට මෙතන concat කරගෙන තියෙන student ගේ first name එක සහ last name එක. ඊට පස්සේ අපිට කියලා තියෙනවා ගණන් ගන්න අපිට char length එක ගන්න කියලා කියනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ විදිහට අපේ students ලාගේ full name වල තියෙන letters ගන්න මේ විදිහට ගන්න පුළුවන්. අපි බලමු අපිට තියෙන ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා. අපිට තියෙන ඊළඟට Sinhala language and literature find the number of letters in the word. ඒ කියන්නේ අපිට කියනවා Sinhala and literature කියන එකේ තියෙන වචන ගණන ගන්න කියලා. එතකොට අපිට මෙතනින් පුළුවන් select අපිට මෙතනින් ගන්න පුළුවන් select char length එක double quotation ඇතුලේ අපේ Sinhala language and literature කියලා. ඊට පස්සේ අපිට මෙතනින් as කියලා අපිට නමක් දෙන්න පුළුවන්. මෙතනින් දෙමු length කියලා. length of කියලා දීලා අපි length එක දෙමු Sinhala කියලා. length එක ඕන අපිට Sinhala අපිට මේ විදිහට Sinhala කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට මේක execute කරගන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් Sinhala කියන එකේ අපි සිංහල භාෂාවේ අපි Sinhala language and literature කියන එකේ අපේ length letters තියෙනවා 29ක් කියලා මේ විදිහට අපිට ගන්න පුළුවන්. ඊළඟට අපිට කියනවා find the number of letters in the full name of all student grade 11 A class කියලා. ඒ කියන්නේ grade 11 A class එකේ ඉන්න සියලුම students ලාගේ full name වල letter count එක ගන්න කියනවා. එතකොට අපිට මෙතනින් select එකක් ගහගන්න පුළුවන්. අපිට ඒතකොට full name ඕනේ හින්දා මෙතනින් concat කරගන්න ඕනේ. concat කරගන්න ඕනේ අපේ student එකේ තියෙන first name එක සහ student එකේ තියෙන last name එක from student table එකට. ඊට පස්සේ අපිට මෙතනින් char එකක් ඕනේ. char length ගන්න ඕනේ අපිට. එතන අපිට මෙතනින් පුළුවන් මේ විදිහට char underscore length කියලා දෙන්න මේ විදිහට. length කියලා දීලා අපිට ගන්න පුළුවන්. මෙතනින් char length කියලා දීලා අපිට ගන්න පුළුවන් අපේ count එක. ඊට පස්සේ අපිට මෙතනින් concat කරගන්න ඕනේ. concat කරගන්න ඕනේ full name එකකින්. ඊට පස්සේ අපිට concat කරගන්න පුළුවන් අපේ student ගේ first name එක සහ student ගේ last name එක. ඊළඟට අපිට මෙතනින් පුළුවන් from student. ඊට අපිට මෙතනින් පුළුවන් inner join එකක් දාගන්න. inner join එකක් දාගන්න ඕනේ අපේ class table එකට. ඊට පස්සේ අපිට මෙතනින් on එකක් දීලා class එකේ අපිට මෙතනින්
equal කියලා වන්නේ class එක අපේ student එකේ තියෙන අපේ student එකේ තියෙන class underscore class කියන එකට ඊට පස්සේ අපිට මෙතනින් condition එකක් දෙන්න පුළුවන් where කියලා අපිට condition එකක් දෙන්න පුළුවන් where කියලා අපේ class එක class dot class name එක equal වෙන්න ඕනේ අපිට ගන්න කියන්නේ 11 එකේ ඉන්න. එතකොට අපිට මෙතනින් මේ විදිහට 11 a කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් මේක පුවර එක මේ විදිහට execute කරගන්න පුළුවන්. අපිට එතකොට මේ විදිහට 11 a එකේ ඉන්න students ලාගේ full name වල letter count එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපිට කියනවා මෙතනින් prepare the first name of all grade 11b student in capital letters. ඒ කියන්නේ grade 11b එකේ ඉන්න students ලාගේ first name එක capital කරන්නලු. එතකොට අපිට මෙතනින් පුළුවන් select එකක් දාගන්න. මේ විදිහට select all from student එකට. ඊට පස්සේ අපිට මෙතනින් inner join එකක් දාගන්න ඕනේ. අපේ class එකට. class එකට. ඊට පස්සේ අපිට මෙතනින් on එකක් දීලා class එකේ class එක equal කියලා බලන්න student dot class underscore class එකට ඊට පස්සේ අපි මෙතනින් where එකක් දෙන්න ඕනේ අපේ class dot class එකේ name එක equal වෙන්න ඕනේ 11b එකට. එතකොට අපිට 11b class එක 11b වෙන students ලා ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් ඕනේ first name එක. එතකොට අපිට මෙතනින් ගන්න පුළුවන් student dot first name එක. ඊට පස්සේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් students ලාගේ first name ටික මේ විදිහට. ඊට පස්සේ අපිට මෙතනින් අපා කියන keyword එක දීලා මෙතන අපේ students ලාගේ first name ටික මෙතනින් අපිට මේ විදිහට capital කරගන්න පුළුවන් අපේ 11b එකේ ඉන්න students ලාගේ first name ටික මේ විදිහට අපිට capital කරගන්න පුළුවන් මේ query එක පාවිච්චි කරලා. ඊළඟට අපිට තියෙනවා prepare the name of all the subject in simple letters. අපිට කියනවා සියලුම subject වල letters capital කරන්න කියලා. අපි මෙතනින් select all from එකක් දෙමු අපේ subject එකට. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් අපේ subject එකේ තියෙන name ටික ගන්න subject dot එකක් දාලා subject name ටික ගන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ subject name ටික මේ විදිහට තියෙන්නේ. ඊළඟට අපිට පුළුවන් මෙතනින් lower කියලා දීලා අපිට මෙතනින් lower කියලා මේ විදිහට දීලා අපිට පුළුවන් අපේ subject ටික subject dot subject name ටික lower කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පළවෙනි එක capital වෙලා තියෙනවා මේකේ. මේ වගේ ඔක්කොම simple වෙලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙන ටිකේ. ඉතින් මේ විදිහට තමයි subject ටික simple කරගන්න. ඊළඟ මේකෙන් කියලා තියෙනවා find the average of the marks obtained by Amanda Moses student in class level A in all terms examination in the subject of science subject. Amanda Moses 11 ගෙන් Amanda Moses කියන එක්කෙනාගේ විද්‍යා විෂය සඳහා ලබාගත් ලකුණු වල average එක හොයන්න කියනවා හැම වාර විභාගෙදීම. අපි හොයමු. මෙතනින් අපිට ගන්න ඕනේ select all from එකක් අපේ student exam mark record කියන එකට. ඊට පස්සේ අපිට මෙතනින් inner join එක දාගන්න ඕනේ student එකට. ඊට පස්සේ අපිට මෙතනින් on එකක් දීලා student dot index number එක equal වෙන්න ඕනේ student exam mark record එකේ තියෙන student index number එකට. ඊළඟට අපිට මෙතනින් ආය inner join එකක් දාගන්න ඕනේ අපේ subject එකට. ඊට පස්සේ අපේ subject එකට දාලා අපිට මෙතනින් on එකක් දීලා
subject dot subject id එක equal ද කියලා බලන්න ඕනේ student exam mark record වල තියෙන subject එකේ තියෙන subject එකේ subject id එකට ඊට පස්සේ අපිට කියන්නේ all terms වල ඊට පස්සේ අපිට මෙතනින් image එක දා ගන්න ඕනේ අපේ class table එක. මොකද class 7 A එකේ කෙනා ඉඳලා class එකට දාගෙන මෙතනින් on එකක් දෙන්න ඕනේ. මෙතනින් on එකක් දෙන්න ඕනේ. මෙතනින් on එකක් දීලා අපිට class dot class එක equal ද කියලා බලන්න ඕනේ student dot class underscore class එකත් එක්ක class underscore student dot class underscore class එකත් එක්ක ඊට පස්සේ මෙතන මෙයා එකක් දෙන්න පුළුවන් අපිට එතන මෙයා එකක් දීලා අපිට මෙතනින් බලන්න පුළුවන් class dot අපේ class dot class name එක equal වෙනවා කියලා 11 ඒකට සහ student ගේ first name එක equal වෙන්න ඕනේ මෙතන තියෙනවා ඇදෙන්ඩා කියලා ඊට පස්සේ මෙයාගේ and student ගේ student ගේ last name එක equal වෙන්න ඕනේ මෙතන තියෙනවා Moses කියලා. එතකොට මෙතනින් Moses කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙයාගේ subject එක science වලට. එතකොට අපිට මෙතනින් n එකක් දාලා subject name එක වෙන්න ඕනේ අපේ subject name එක මෙතන subject name එක equal වෙන්න ඕනේ අපේ මෙතන තියෙන subject එකේ science කියන එකට ඊට පස්සේ අපිට මෙතනින් මේව දෙන්න ඕනේ ඊළඟට අපිට මෙතනින් මේක execute කරලා බලුවොත් මම දැන් Moses කියන එක කෙනා science subject එකට 11 එකේ ගත්ත ලකුණු මේ විදිහට බලා ගන්න පුළුවන් exam term වල අපිට මෙතනින් කියන්නේ average of the marks කියන්නේ අපිට average එක ගන්න ඕනේ මෙතනින්. එතකොට අපිට මෙතන select all from එක අයින් කරලා අපිට මෙතනින් AVG කියලා average එක ගන්න පුළුවන්. අපේ student exam mark record එකේ තියෙන dot අපේ marks ටික කියලා මේ විදිහට අපේ marks කියලා මෙතනින් දීලා අපිට මේ විදිහට මේක execute කරන්න උලා. එතකොට එයාගේ average එක එනවා ලකුණු 80ක් විදිහට. ඉතින් මේ විදිහට තමයි අපේ question set එකේ